विक्रमनायक मम्मे टिक कियान्न ओने नत्ता इतुरु टिक कियान्न बैरि निसा मम हिटपु अग्रामात्य रत्नसिरी विक्रमनायक गिद्दुवा वर्तमान रजये मिनी मरु रजये कैबिनेट अमात्य विदुर विक्रमनायक गे नंगी अतः मम मे पेनी सिटिन्ने घातक रजये जनाधिपतितुमा बलयट पेमिनेन घट करपु पलवेनी राजकार्य ओगलांट मतकद नै सहोदर तव टिक मतक करगन्न एतुमा पुटुवे इंदगत्त गमन करपु पलवेनी राजकार्य काटवत मतकद मतकद लमाइन हतर देनेक्व अमु अमुए मरा दापु गातने करपु साहसिक गातकेक्व दीर्घ नडुतींदु अक्कोसे मरण दंडने नियम पस्से एतुमा रणवीरु एक्कियला ए गातकेयाव निदहस कला मतकद एतुकोटे ए जनाधिपतितुमा अपिट मुखद पेहदिलि कल्ला पेन्नुवे अपे जीवितेक वटिनाकम बिच्चक तरम्मत नतेयि कियलायि ए हूनु बेट्ट अद पोडि करला मे रटे अपे अनागतय सुनविसुन कल्ला तियन रजयक नियोजनय करन मगे पौल वेनुवेन मम मुलिन्म समाव गन्नो ए वगेम मम अद समाव गन्नवा मगे पुरवसि वगकिन तेरुम गनीमट मगे पुरवसि वगकिन वेनुवेन महाजनताव वेनुवेन कथा करन्न मट शक्तियक धैर्यक लबुने पाउगे अवसर दहाये मम परिणत वुनाय पस्से अपि एक एक किना एक एक खालवल वलदी परिणत वेनवा समान विट अपि मे रटे नत्तं अपिट मे वेदनाव दनेन्ने समान विट अपिट प्रश्नयक अति वेन्न मोने मे रटे तियन क्रमवेदे अंग विकलतावे हंदुना गन्न अंडे ए वगे वेच्च केनेक निसाय मम अवुरुदु 10ක් इहाय मे क्रमवेदे वेनस करन्न एकतु वुने इतिं अद मम पेनी सिटिन्ने අපි මේ ඔක්කොමල මෙතන ඉන්නේ ඇයි? ඇයි ඔබතුමාලා මෙතන ඉන්නේ? පුළුවන් නම් එක්කෙනෙක් කියන්න. ඇයි අපි මෙතන ඉඳගෙන ඉන්නේ? ගෝතාව පන්නන්න. හරි. ඇයි අපි පන්නන්න හදන්නේ ගෝතාව? ඒක හොරා. හොරා. ඒක හොරා. ඇයි? ඒක අයියා හොරා. අපි මේ ලස්සන රටක් හදන්න හදන්නේ. අපි සෞභාග්‍යම් පිළි රටක් හදලා දෙන්න හදන්නේ කාටද? කවුද අනාගතය? අපේ දරුවෝ ඔන්න බලන්න වැරදිච්ච තැන අපිටත් හොඳට මතක තියාගන්න අපිටත් වැරදිච්ච තැන ඒ ජනාධිපතිතුමා අපිට පෙන්නුවා අපේ අනාගතය වටින්නේ නැතයි කියලා ඒ ජනාධිපතිතුමා පෙන්නුවා අපේ දරුවන්ට අයිතිවාසිකම් නැතයි කියලා ඒ ජනාධිපතිතුමා පෙන්නුවා අපි සියලු දෙනාටම මානව හිමිකම් කියලා දෙයක් නැතයි කියලා අපේ ජීවිතවලට වටිනාකමක් නැතයි කියලා අපි දුන්නේ ඒ ඡන්දයට වටිනාකමක් නැතයි කියලා ඒ අනුව මම මෙතන පෙනී සිටින්නේ ළමා ආරක්ෂක සන්ධානයේ සම කදමුම් කරු ලෙස දීර්ඝ කාලයක් තිස්සේ මම ළමයින් වෙනුවෙන් ළමා ආරක්ෂණය වෙනුවෙන් කැපවීමෙන් වැඩ කරනවා එයි මට මේ රටට දෙන්න පුළුවන් ලෝකෙට දෙන්න පුළුවන් දායාදය එම වුණෙක් මගේම දරුවෙක් මේ රටේම අපයෝජනයට පත්තරා මානසික ලෙඩෙක් වෙච්ච නිසායි ඒ වේදනාව මට දැනෙන නිසා අපි දරුවන් වෙනුවෙන් ඉදිරිපත් කරනවා අද අපි වැඩසටහනක් කළා අනාගතයට අත නොතබනු කියලා අපි එයින් බලාපොරොත්තු වෙන්නේ අපේ දරුවන්වත් අයිති නැත්තන්සේ අපේ මේ ව්‍යවස්ථාවෙන් ආරක්ෂා ව්‍යයුතු විශේෂ කොටසක් ලෙස පිළිගන්න බල කරන්න මේ රජයන්ට ඒ අනුව අපි යෝජනා කරනවා නව ව්‍යවස්ථාවට විශේෂ කොටසක් අපේ දරුවන් වෙනුවෙන් එකතු කළ යුතුයි කියලා මේ වගේ දක්මක් ඇති රටවල් තමයි බංගලාදේශය අවුරුදු 5කට ඉසලා අපි බංගලාදේශයට ණය දුන්නා දැන් ඒගොල්ලෝ අපිට ණය දෙනවා එයි ඒගොල්ලන්ගේ ව්‍යවස්ථාවෙන් ඒගොල්ලන් වෙනම ඛණ්ඩයක් හැදුවා දරුවන් වෙනුවෙන් කියලා
එරට පෞතර මුස්ලිම් රටක් වෙච්චාම ඒ විවාහයන් අවුරුදු 18 වෙනකන් තහනම් කළා ඒ රටේ ගෑනු දරුවන් ද්විතීක අධ්‍යාපනය අනිවාර්ය කළා ඒ අනුව උන්ගේ දළ නිෂ්පාදනය දළ දේශීය නිෂ්පාදනය වැඩි කළා ආර්ථිකය සවිමත් කළා දැන් අපි හිඟන්න ඒගොල්ලෝ අපිට ණය දෙනවා ඒ නිසා අපි යෝජනා කරනවා ළමා ආරක්ෂණ සන්ධානය වෙනුවෙන් ළමා අයිතිවාසිකම් ගැන ක්‍රියාකරන කැපවීමෙන් ක්‍රියාකරන ඒ දරුවන්ගේ හෘද ස්පන්දනය වේදනාව දැනෙන කණ්ඩායමක් හැටියට අපේ රටේ ව්‍යවස්ථාවට දරුවන් විශේෂ නැතුළු කළ යුතුයි තවද ජපානයේ ඔයගොල්ලෝ දන්නවද ජපානයේ දරුවන් ආරක්ෂා කරන්න ඒගොල්ලන්ගේ ජාතික ආරක්ෂාවට ළමා ආරක්ෂාව එකතු කරලා තියෙනවා ළමා ආරක්ෂාව කියලා කියන්නේ මේ නිකන් ළමයින්ව හානි වෙනක වලක් වෙන එකට මේ අධ්‍යාපන සෞඛ්‍ය සහ අනිකුත් දේවල් ඒ අනුව තමයි මුළු රටක් හදන්නේ ඒ නිසා අපි යෝජනා කරනවා අන්න ඒ දෙක නම රජයකට මේ බලන් ඉන්න දේශපාලඥයෙක් ඉන්නවා නම් විශේෂයෙන්ම අර නිදාගෙන ඉන්න කෝලං මඩුවක් කරගත්ත පාර්ලිමේන්තුවේ ඉන්න විපක්ෂයට මම කියන්න කැමතියි ඕගොල්ලන් මේ රට වෙනුවෙන් පෙනී සිටනවා නම් ඔය සංශෝධනය පුල්ලා පුල්ලා අපිට දැන් හදන්න එපා පටන් ගන්න අපිට අලුත් සංශෝධනයක් අපේ දරුවන් වෙනුවෙන් අපේ අනාගතය වෙනුවෙන් අපි ලොන්ඩරි බාර ගන්න කියලා මම කියන්න කැමතියි ඒත් එක්කම අපි අද දරුවන් වෙනුවෙන් නැගී සිටිමු මාත් එක්ක කියන්න අනාගතයට අතන තබනු අනාගතයට අතන තබනු අනාගතයට අතන තබනු අනාගතයට අතන තබනු අනාගතයට අතන